පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අදත් ඔයාලා වෙනුවෙන්ම අලුත්ම අලුත් ඊමනි වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. ඉතින් මං ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. එතනින් ආවට පස්සේ ඔයාලව මෙන්න මේ වගේ ෆෝසෙට් පේ ක්‍රිප්ටෝ කියන සයිට් එකට තමයි ඇඩ් වෙන්නේ. එහෙම නැත්නම් ඔයාලා මෙතනින් ඔයාලගේ බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන Google එකේ සර්ච් කරන්න ෆෝසෙට් ක්‍රිප්ටෝ කියලා. ෆෝසෙට් ක්‍රිප්ටෝ කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ වගේ සර්ච් රිසල්ට් එකක් එයි. ඒ ආවට පස්සේ ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන ඩෑෂ්බෝඩ් එකේ පොඩි එයාලගේ සයිට් එක ගැන විස්තරයක් දීලා තියෙනවා. මෙතනින් එයාලගේ ඒ කියන්නේ මනි අර්න් කරගන්නේ කොහොමද, මේ ඇඩ්ස් බලලා මෙතන PTC advertisement දීලා තියෙනවා. ෆෝසෙට් ක්ලේම් කියලා එයාලගේ පොඩි මේ තියරියක් වෙනවා. සාමාන්‍යයෙන් විනාඩි 20කින් වගේ එයාලා පොඩි කොයින් ප්‍රමාණයක් දෙනවා අපිට ෆ්‍රී ක්ලේම් කරගන්න කියලා. අපිට එතකොට ගේම් ගහලා ඇප් ඩවුන්ලෝඩ් කරලා වගේ අර්න් කරන්න පුළුවන්, සර්වර්ස් වලට උත්තර දීලා අර්න් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙයාලා දීලා තියෙනවා මෙතන ඩිරෙක්ට් විත්ඩ්‍රෝවල් කියලා එයාලගේ විත්ඩ්‍රෝවල් ගන්න විදිය. කෙලින්ම අපිට කිසි ෆී එකක් නැතුව සමහර නෙට්වර්ක් හරහා අපිට මේ පොලිජන් කියන නෙට්වර්ක් එකෙන් ගත්ත හැකි අපේ Binance wallet එකට වගේ. මෙතන එයාලා දීලා තියෙනවා රෙෆරන්ස්ලගේ ඕන කොච්චර ඕන් කරන්න පුළුවන්ද කියලා. සාමාන්‍යයෙන් මේ වීක්ලි ඉන්කම් එක වගේ දීලා තියෙනවා. සාමාන්‍යයෙන් හොඳ රෙෆරල්ස් ඉන්කම් එකක් තියෙන එක්කෙනෙක්ගේ. තව එයාලගේ ලෙවල් සිස්ටම් කියලා එතන පොඩි විස්තරයක් දීලා තියෙනවා. මෙතන සර්වර්ස් වල එයාලගේ ඩීටේල්ස් දීලා තියෙනවා. ඔයාලට මේක කියවලා බලලා අදහසක් ගන්න පුළුවන්. මෙතන එයාලගේ ඩෑෂ්බෝඩ් එකේ පොඩි විස්තරයක් දීලා තියෙනවා. මෙතන get started කියලා එයාලා නිකන් එතන රෙජිස්ටර් වෙන විදිහම පොඩ්ඩක් හැඳින්වලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් continue with email හරි මොකක් හරි දෙන්න. නැත්තම් මෙතනින් ඔයාලා මෙතනින් ඩෑෂ්බෝඩ් කියන එක කෙලින්ම දෙන්න. දුන්නට පස්සේ දැන් මගේ ඇකවුන්ට් එකක් හදලා තියෙන හින්දා මට ආයෙ ඇකවුන්ට් එක හදන්න එන්න මම ඇකවුන්ට් එකෙන් ලොග් අවුට් වෙන්නම්. ලොග් අවුට් වුණාට පස්සේ ඔයාලට මෙතන පෙන්වනවා get started හරි මෙතන sign in හරි. මම මෙතනින් get started දෙනවා. get started දීලා ඔයාලා මෙතනින් ඔයාලගේ නම දෙන්න. නම දුන්නට පස්සේ මං ඔයාලට ඕනනම් ඇකවුන්ට් එක හදලා පෙන්නන්නම් දැන්. මේ වගේ දෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලා පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ පාස්වර්ඩ් එක මෙතනත් දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ ඇග්‍රි කියන එක දීලා මෙතන I am a human කියන එක දීලා රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරන්න ඕනි. I am a human කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ දීලා තියෙන හැඩ ටික සිලෙක්ට් කරන්න ඕනි. ඊට පස්සේ මෙතන වෙරිෆයි කියන එක දෙන්න. ඊට පස්සේ ඔයා රෙජිස්ටර් කියන එක දෙන්න. පාස්වර්ඩ් එක මැච් වෙන්නේ නෑ කියලා කියනවා. ඔහොම ඉන්න බලන්න. ඔයාලා මේක හරියට දෙන්නේ නැත්තම් මෙතනින් එහාට රෙජිස්ටර් වෙන්න දෙන්නේ නෑ මෙයාලා. ඊට පස්සේ මේ වගේ ආයේ රොබට් කියලා පෙන්නන්න නැතුව එන්න හදාගෙන රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට රෙජිස්ටර් කරගන්න දෙනවා ඇකවුන්ට් එක. ඊට පස්සේ මෙතෙන්ටත් ආයේ වෙරිෆිකේෂන් එක එනවා. වෙරිෆිකේෂන් එක දීලා ඔයා මෙතනින් ආයේ වෙරිෆයි කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ රීසෙන්ඩ් වෙරිෆිකේෂන් ඊමේල් කියන එක දුන්නාට පස්සේ ඔයාගේ මේ ඊමේල් බොක්ස් එකට ඊමේල් එකක් යවනවා ඔයාගේ ඇකවුන්ට් එක වෙරිෆයි කරගන්න කියලා. මම මේ විදිහට මගේ ඊමේල් එක ක්ලික් කරගන්නවා. ඔයාලට මේ ටික බ්ලර් වෙලා වැටෙයි බොහෝ දුරට. ඉතින් මෙන්න ෆෝසට් ක්‍රිප්ටෝ කියන එකෙන් මට ඇවිල්ලා තිනවා verify email address කියලා. මෙන්න මේ නිල් දම් පාට බටන් එක හරි මේ මේල් එක හරි ක්ලික් කරගන්න. මම මේ බටන් එක ක්ලික් කරගන්නවා. එතකොට මාව eBay redirect වෙනවා මං හදපු අලුත්ම අලුත් account එකට. ඉතින් මම මේකෙන් ගිය මාසේ වගේ විත්ඩ්‍රෝ එකක් ගත්තා. මං ඒකයි විත්ඩ්‍රෝ එක බලලම තමයි මං ඔයාලට ගෙනාවේ. මේක මම අලුතෙන් ඇකවුන්ට් එකක් හැදුවා. ඔයාලට මේකේ පොඩි දේවල් ටිකක් තියෙනවා කියලා දෙන්න. ඉතින් ඔයා මුලින්ම මෙතන ඔයාලට ඩෑෂ්බෝඩ් එක පෙන්නනවා, බැලන්ස් එකයි BTC කියලා කොයින් එකකුයි. දැන් අපි බලමු මුලින්ම මේකෙන් earn කරන්නේ කොහොමද කියලා. ඔයාලට මෙතන පේන උඩ ready to claim කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ මෙතනින් වෙරිෆයි වෙන සිස්ටම් එකක් එක්ක මෙතනින් පොඩි ටයිම් ලයින් එකක් කවුන්ට් වෙනවා. මං ඔයාලට මුලින් කිව්වා නේද අර එයාලා විනාඩි 20කට සැරයක් පොඩි කොයින් ප්‍රමාණයක් දෙනවා අපිට ෆ්‍රී කියලා. දැන් මෙතන මේක වෙරිෆයි වුණාට පස්සේ මෙතනින් මේ ටයිම් එක ඉවර වෙනකන් කවුන්ට් වෙනකන් ඉන්න ඕනේ. ඒ ඉවර වුණාට පස්සේ මේ බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ආයෙ එතනින් පෙන්නනවා get reward කියලා. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනින් පේනවා earn coin කියලා 10.01 කොයින් ප්‍රමාණයක් එක්ක තව ස්ටාර් පොයින්ට් ගාණක් ඇඩ් වෙනවා. හරිද? දැන් ඔයාලට එතනිනුත් ඒ වගේ කොයින් earn කරගන්න පුළුවන්. තව ඔයාලට මේකෙත් ෆීචර්ස් ටිකක් තියෙනවා. මේක ස්කිප් කරන්න එපා, ස්කිප් නොකර බලන්න. පස්සේ කියන්න එපා විත්ඩ්‍රෝවල් ගන්න බෑනේ හරියට තේරුන්නේ නෑ කියලා. මේක ඔයාලගෙන් වැරදි හින්දා තමා අපිට නිකන් දෝෂාරෝපණ එන්නේ. ඒක හින්දා ආදරෙන් ඉල්ලනවා ස්කිප් නොකර වීඩියෝ එක බලන්න කියලා. ඔයා මෙතනින් මුලින්ම මේ PTC advertisement කියන එකට එන්න ඕනි. ඒ ආවට පස්සේ මෙතන all ads කියලා ads count එකක් පෙන්නනවා. මේක පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට මෙතන ටයිම් එකක් කවුන්ට් වෙනවා පෙන්නනවා. තප්පර 10ට අපිට මේ කොයින් 11 දශම ගාන ගෙවනවා කියලා. ඔයා එතකොට කරන්න ඕනේ මෙන්න මෙතන watch කියලා තියෙනවානේ. මෙන්න මේ watch කියන එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනින් මේ verify කියන එක ආයේ මේවා වෙලා දැන් success කියලා වැටෙනවා. දැන් ආයේ මේක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ open website in new tab කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාව අලුත් ටැබ් එකකට යනවා. මෙතන අර කිව්ව තප්පර ගාන ඉන්න ඕන. ඔයාලට මෙතනින් පේනවා මේ තප්පර ගාන කවුන්ට් වෙනවා. හරිද? ඒ තප්පර ගාන කවුන්ට් වුණාට පස්සේ මම මේක ක්ලෝස් කරගන්නවා. එතකොට මෙන්න මැසේජ් එක ඇවිල්ලා තියෙනවා. මගේ ඇකවුන්ට් එක ලෙවල් දෙකට ගියා කියලා මේ පොයින්ට් ඉඳලා මෙතන පොයින්ට් 13 ගානක් මට පෙන්නනවා. මම මෙතනින් කන්ටිනියු කියලා දෙනවා. ඔයාලට පේනවා දැන් මෙතන ලෙවල් 2 මගේ ඇකවුන්ට් එක අප් වෙලා තියෙන්නේ. මෙතන මේ සර්වර් එක සෝරි මේ ඇඩ්ස් වල තවත් ඔප්ෂන් එකක් තියෙනවා. ඒක අර්න් කරගන්න අපේ ඇකවුන්ට් එක ලෙවල් 10ට යන්න ඕන. ලෙවල් 10ට යන්න විනාඩි 10ක් වගේ තමයි යන්නේ කොහොමද. අපිට මේ ඇඩ් එක බලන වෙලාව අනුව තමයි ඒක තීරණය වෙන්නේ. මං ඔයාලට තව ඇඩ් එකක් ප්ලේ කරලා අර්න් කරලා පෙන්නන්නම්. දැන් ආයේ මෙතන සක්සස් කියලා වැටුණාට පස්සේ ඔයාලා මේක ක්ලික් කරන්න. ඊට පස්සේ ආයේ මේ බටන් එක ක්ලික් කරන්න. දැන් මේ සයිට් එකෙමුත් අපිව තියාගන්නවා. මෙතනින් ඔයාලට පේනවා ඇති තප්පර 4යි 3යි 2යි 1යි කියලා මෙතනින් පෙන්නන ෆෝන් වල නම් පෙන්නන්නේ නෑ ඔයාලා ටයිම් එක හදාගන්න සමහර විට පෙන්නයි. දැන් එතනත් පෙන්නනවා. ඔයාලට පේනවා මෙතන බෝනස් කියලා පෙන්නලා තියෙනවා. 0.2ක ප්‍රමාණයක් 50ක් කම්ප්ලීට්. තව ඇඩ් එකක් බැලුවා නම් ඒත් කම්ප්ලීට් වෙනවා. ඔයාලට වීඩියෝ එක දිග් ගැස්සෙන හින්දා මම කියන්නේ නෑ. මං විත්ඩ්‍රෝ එකක් දාන විදියත් අන්තිමට වීඩියෝ එකේ පෙන්නන්නම්. මම මේකෙන් අර්න් කරන විදිය ඔයාලට කියන්නේ. මෙතන සර්වර්ස් වලට ගියාට පස්සේ සමහර සර්වර්ස් නම් ලංකාවට ඇප්‍රූවල් නෑ. සර්වර්ස් මං අනිත් එකේ මගේ ඇකවුන්ට් එක පෙන්නන්නම්. ඔෆර්ස් කියන තැනට ආවට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන ගේම් ගහලා සල්ලි earn කරන්න තියෙන්නේ. ඔයාලට මෙතනින් පේනවා ඇති මේ Apple logo එක දාලා තියෙනවා. Android මෙතන දීලා තියෙනවා PC එකයි Android එකයි Apple එකයි ඒ වගේ දීලා තියෙනවා. මෙතන Android. දැන් මේක දාගෙන ඉවර වෙලා ඔයාලා ප්ලේ කරනවා නම් ඔයාලට මේකේ කොයින් 306ක් ගෙවනවා. මෙතන එයාලා දීලා තියෙනවා ටාස්ක් එක අන්තිම මිනිත්තු 30ක් සෙල්ලම් කරන්න ඕන කියලා. මෙතන ඔයාලා ස්ටාර්ට් ඔෆර් කියන එක දෙන්න. දුන්නට පස්සේ ඔයාලට QR එක එනවා. ඒක ස්කෑන් කරාට පස්සේ ඔයාගේ ඒ ගේම් එක ට්‍රැක් වෙනවා. ඊට පස්සේ ඔයා ඒ ටාස්ක් එක කම්ප්ලීට් කරාට පස්සේ ඔයාගේ මෙන්න මෙතන වොලට් බැලන්ස් එකට සල්ලි ඇඩ් වෙනවා. හරිද? ඒ වගේ ඔයාලට මෙතනින් earn කරන්න පුළුවන්. ඔයාලගේ ඩිවයිස් එක මොකද්ද කියලා මෙතනින් සිලෙක්ට් කරගෙන මේ ටික් එක අයින් කරගත්තා නම් දැන් ඔයාලට පෙන්වන්නේ මට පෙන්වන්නේ දැන් Apple එකයි ඩෙස්ක්ටොප් එකයි විතරයි. ඒ වගේ ඔයාලට ඕන එකක් අයින් කරගෙන ඔයාලට ෆිල්ටර් කරගෙන මේකෙන් ගන්න හැකියාවක් තියෙනවා. හරිද? ඔයාලට ඊට පස්සේ මෙතන ෂෝට් ලින්ක්ස් කියලා තියෙනවා. ෂෝට්ස් ලින්ක්ස් වලත් තියෙන්නේ අර ඇඩ් වගේ එකක් තමයි. ඒකේ තාම අද ඇවිල්ලා නෑ මුකුත් කරන්න ඇඩ්ස්. මෙතන ඔෆර්වල්ස් කියලා තියෙනවා. ඒකේ තියෙන්නේත් අර සර්වර්ස් වගේ තමයි. ඒකත් අර වගේම කම්ප්ලීට් කරන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ ඔයාලට මෙතන withdraw කියන ටැබ් එක ආවට පස්සේ මෙතන දීලා තියෙනවා කරන්සිස් විශාල ප්‍රමාණයක් දීලා තියෙනවා. මෙතන කොයින් 4000, 2000, 1000, 20000 ඒ වගේ දීලා තියෙනවා. මම withdraw කරන එක ඔයාලට කියලා දෙන්නම්. මගේ අනිත් ඇකවුන්ට් එකේ ලොග් වෙලා මං ඉතුරු ටික මගේ අනිත් ඇකවුන්ට් එකේ ලොග් වෙලා කියලා දෙන්නම් වමින්න.. ඊට පස්සේ ඔයා මෙතනින් ලොගින් කියන එක දෙන්න බැරි වෙලා හරි සයින් අවුට් වෙලා තිබ්බොත් දැන් මගේ මේ වෙනකොට ඇකවුන්ට් එකේ කොයින් 1190ක් තියෙනවා. මෙතන 428ක ස්ටාර් පොයින්ට් ප්‍රමාණයක් තියෙනවා. හරිද? දැන් මගේ අතන කලින් මම මේකෙන් ක්ලේම් කරා. ඔයාලා මෙතන බලන්න මෙතන කොයින් එකකුත් පෙන්නනවා. මං ඒකත් හදාගන්න විදිය කියලා දෙන්නම්. ඔයා මුලින්ම එන්න ඕනේ මෙතන withdraw කියන ටැබ් එකට. Withdraw කියන එකට ආවට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් withdraw ගන්න Binance එකට වගේ. මෙතනින් මම දැනට ගන්නවා මේ Bitcoin Cash කියන එකෙන් මෙතන withdraw කියන එකට ක්ලික් කරනවා. මගේ ලොකු wallet balance එකක් නෑ. මේකෙදි ෆී එක විදියට කොයින් 50ක් කියලා තියාගන්නවා. මං මේක next step කියන එක දෙනවා. Next step කියන එක දුන්නාට පස්සේ මෙතනින් කොයි අපිට විත්ඩ්‍රෝ කරන්න පුළුවන් කොයින් ගන්නට මේ BCHS කියන කොයින් එකෙන් කොච්චර ප්‍රමාණයක්ද කියලා පෙන්නනවා. ඔයාලට මෙතනින් Binance එකේ හරි wallet address එක ගන්න අරගෙන මෙතනින් පේස්ට් කරන්න තේරෙන්නේ නැති කට්ටිය ඉන්නවා නම් කියන්නම්. මං මුලින්ම මගේ Binance එක ඕපන් කරගන්නවා. Binance එක ඕපන් කරගන්න එකේ මං ඔයාලට ස්ක්‍රීන් රෙකෝඩ් එකක් දෙන්නම්. Wallet address එක ගන්න විදිය. මං wallet address එක අරගෙන මෙතනින් එහාට වීඩියෝ එක කන්ටිනියු කරනවා. හරි, මං ඔන්න wallet address එක දාගන්නවා දැන්. මෙතෙන්ට wallet address එක දාගද්දි ඔයාලා Binance එකෙන් අරන් දාගන්න මං ඉස්සෙල්ලා කිව්වා වගේ. ඔයා මුලින්ම මෙතෙන්ට ඇවිල්ලා ඩිපොසිට් කියන එකට යන්න. ඊට පස්සේ මෙතන ඔයා ගන්න විත්ඩ්‍රෝ එක ගන්න කොයින් එක සර්ච් කරගන්න. සර්ච් කරගත්තට පස්සේ මෙතන සර්ච් රිසල්ට් වල පෙන්නනවා. ඒක ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරගත්තට පස්සේ මෙතනින් ඔයා ගන්න විත්ඩ්‍රෝ එක ගන්න නෙට්වර්ක් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතන ඔයාට පේනවා නිකන් ඉලක්කම් එක කෝඩ් එකක් තියෙනවා. එතන මේ කොපි කරගෙන ඇවිල්ලා වීඩියෝ එකට දාගන්න. හරි, මෙතන විත්ඩ්‍රෝ ටැබ් එකට ගිහිල්ලා මං අර ඉස්සෙල්ලා කියපු විදිහට දාගන්න. ඔන්න මං දැන් මගේ wallet address එක දාගත්තා. මෙතන BCHS coin එකේ amount එකක් දීලා තියෙනවා. මම next step කියන එක දෙනවා. මෙතන මේකට agree දීලා submit withdraw කියන එක දෙන්න. Withdrawal submitted කියලා මැසේජ් එක ඇවිල්ලා තියෙනවා. එයාලා චෙක් කරලා අපිට මේ සල්ලි ටික දානවා කියලා කියලා තියෙනවා. මං ඔයාලට මගේ Binance එකට සල්ලි වැටුණාට පස්සේ මේක ප්‍රූෆ් කරන්න දාන්නම්. දැන් ඔයාලට පේනවා මගේ මෙතන බැලන්ස් එක 0 වෙලා තියෙනවා. ඒ කියන්නේ තව ටිකකින් කොහොමද මට මේකේ withdraw එක ලැබෙනවා. ඉතින් ඔයාලගේ අදහසත් මේකේ කමෙන්ට් එකක් දාන්න. මේකේ තව පොඩි ක්‍රමයක් තියෙනවා earn කරන්න. මෙතනින් ඔයාලා රෙෆරල්ස් කියන එකට ආවට පස්සේ 120ක් කමිෂන් එකක් දෙනවා කියලා තියෙනවා. මං ඒක පැහැදිලි කරන්නම් ඔයාලට හම්බෙන්නේ කොහොමද කියලා. එයා ඔයාගේ ලින්ක් එකෙන් එන එක්කෙනා හොයන සල්ලි වලින් නෙවෙයි. ඒක දෙන්නේ ඒ ඇප් එකට ලැබෙන ලාභයෙන් කොටසක් තමා දෙන්නේ අපි වෙන කෙනෙක්ව ගෙන්නුවට. එතකොට ඒ ලින්ක් එකෙන් එන කෙනාටත් පොඩි බෝනස් එකක් හම්බ වෙනවා, අපිටත් බෝනස් එකක් හම්බ වෙනවා. එහෙම තමා මේකෙන් ගන්න වෙන්නේ. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. කැමති කට්ටියට මගේ ලින්ක් එක හරහා ඇවිල්ලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. මෙතන කෝඩ් එක දීලා තියෙනවා. මෙතන බෝඩ් එක ක්ලික් කරලා කොපි කරගන්න පුළුවන්. එතකොට පෙන්වනවා මැසේජ් එක කොපි කියලා. ඉතින් අද වීඩියෝ එක ගැන තියෙන අදහසත් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. හැමෝටම ජය වේවා..